Hi everyone, this is Amaya and you're with Amaya's Charms. අද ඉරිද දවසක්. ලොකුවට උයන්න දෙයක් තිබුණේ මට. මොකද කෑම ගොඩක් ෆ්‍රිජ් එකේ තියච්ච නිසා. උදේට කන්න කඩල තෙම්පරාදුවක් හැදුවා. කඩල නම් අපේ ගෙදර කන්න හොරයි. ඒ වුණාට ඉතින් තෙම්පරාදුවක් දාලා හදාගත්තම කණ්ඩ ආස හිතනවනේ. ඉතින් කඩල ඇට වාගයක් විදිහට අමුවෙන් අරගෙන පෙඟෙන්න දාලා තම්බන්නත් පුළුවන්. එහෙම නැත්නම් කඩල ටින්ස් උත් තියෙනවා. ඉතින් මම ලේසියට කඩල ටින්ස් දෙකක් අරගෙන හොඳට හොදලා ඊට පස්සේ තෙම්පරාදුවක් හැදුවා. ඒක ඉතින් හැමෝම දන්න විදියක්නේ. ඊට පස්සේ උදේට කාලේ ඉවර වෙලා ඉතිරි ටික ෆ්‍රිජ් එකේ දාලා තියාගත්තා. එතකොට සතිය දවස් වලටත් අපිට කඩල ටිකක් තෙම්පරාදුවක් අපිට මේ උදේට කන්න පුළුවන් නිසා. කලින් කිව්වා වගේ මට අද දවල්ට උයන්න ඕනි උනේ නැහැ. උයපු ලෙෆ්ටෝවර්ස් ටිකක් තියෙන හින්දා. ඒ හින්දා මම හිතුවා අපිට බ්‍රෙක්ෆාස්ට් වලට කන්න බල්ක් කුක් කරලා තියන්නම් කියලා. මම හිතුවේ මෆින්ස් ටිකක් හදලා තියන්නම් කියලා බ්‍රෙක්ෆාස්ට් වලට ගන්න. මෆින්ස් කිව්වහම අර කප් කේක් වගේ න මෆින් එක නෙමෙයි. ඉංග්‍රීසි මෆින් එක සුපර් මාකට්ස් වල ගන්න තියෙනවා. ඒකට ෆිලිං එකක් දාලා සෑන්ඩ්විච් කරලා වගේ හදලා තියාගන්න. ඉතින් මම කරේ මෂ්රූම් ටිකක්, නිවිති ටිකක්, අමු මිරිස්, රට ලුණු ඒ මොනවා හරි ඕන කරන ඒවා දාලා. තව මං ගාව ගෙදර තිබුණා මේ sun dried tomatoes. ඒවා ටිකුත් chop කරලා දාලා මේ eggs කීපයක් whisk කරලා අරගෙන මම ඒ ඔම්ලට් එකක් වගේ එකක් හදාගත්තා. ඉතින් මෆින්ස් ගොඩක් හදන නිසාවෙන් මං eggs මං හිතන්නේ 6ක් විතර වගේ දැම්මා. ඊට පස්සේ මම මේ ඔම්ලට් එක හදාගන්න විදිහ තමයි දැන් පෙන්නන්නේ. මේ තියෙන්නේ ඉංග්‍රීසි මෆින්ස්. මම ගත්තේ හෝල් මීල් එක. ඇත්තටම ඔෆර් එකක් තිබුණා 2 for 6 කියලා. ඉතින් ඒ හින්දා මම ඉංග්‍රීසි මෆින්ස් පැක්ස් දෙකක් ගත්තා. දැන් මම මේ ඔම්ලට් එකට චීස් ටිකක් එහෙම දාගත්තා. උයන ගමන් ඒ වෙලාවේ ඇතිවෙන සුම්බුන් ඔක්කොම ඒ වෙලාවෙම මම අස් කරන්න කැමතියි. එතකොට පස්සේ උයලි වුණාම වැඩ ගොඩක් ඉතිරි වෙන්නේ. ඉතින් ඒ හින්දා උයන ගමන්ම ඒ ටික පිරිසිදු කරනවා. clean as you go කියන එක තමයි මගේ concept එක. ඉතින් එහෙම කරගෙන යන ගමන් තමයි මේ ඉන්නේ.
omelette එක එක පැත්තක් හරි දැන් තියෙන්නේ the trickiest part is to turn this omelette over. ඉතින් spatula දෙකක් එක්ක තියාගෙන omelette එක මම turn කරනවා. කොහොම හරි යන්තම් shape කරගත්තා. මොකද මේක ලොකු omelette එකක් හින්දා ඉතින් ওই විදිහට omelette එක දෙපැත්තම හොඳට cook කරගන්නවා. මොකද මේක bulk cook කරලා අපි freezer එකේ තියෙන නිසාවෙන් හොඳට cook කරලා හොඳට නිවෙන්න තියාගන්න ඕනේ. දැන් omelette එක cook වුණාට පස්සේ මට අවශ්‍ය ප්‍රමාණයට මම කෑලි කපා ගන්නවා. muffins මට 12ක් තිබුණා packs දෙකේම. ඒ හින්දා omelette කෑලි 12ක් මට ඕනි වෙනවා. දැන් මම කරන්නේ මේ English muffin එක අරගෙන ඒක දෙකට මැද්දෙන් කපනවා. එතකොට ඒක සෑන්ඩ්විච් එකක් වගේ වෙනවා. ඔයගලන්ට ඕන නම් මේක නිකන් පාන් වලට කරන්නත් පුළුවන්. ඊට පස්සේ සෑන්ඩ්විච් එක වගේ හදාගත් එකට මම බටර් ටිකක් ගන්නවා. ඒක තමයි දැන් මේ ඔයගලන්ට පේන්නේ. බටර් ටිකක් ගාලා අර හදාගත්ත ඔම්ලට් එක මේක මැද්දෙන් තියලා වහනවා. ඕක තමයි ඉතින් මේ අපේ muffin sandwich එක. දැන් ඊට පස්සේ මේක මම ඔයගලන්ට පෙන්නන්නම් මේක මම කොහොමද freezer එකේ දාන්න පුළුවන් විදිහට individually store කරන්න කියලා. ඉතින් මම කරපු වැඩේ lunch bags තියෙනවා අපේ ගෙදර. ඉතින් ඇත්තට මේවා brown paper bag එකක් වගේ ඉන්නේ. මම කරේ එක කැපුවා. එතකොට මට එක brown paper bag එකකින් sheets දෙකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ එක muffin එක ගානේ අරගෙන මේවා individually මම wrap කරා. මොකද දැන් මේක freeze කරාම මේක හොඳටම solid high වෙනවා. ඉතින් ඒක නිසා අපිට ගන්නකොට පහසුවෙන් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් දැන් මම කරේ මේවා lunch bags වල individually wrap කරා. එතකොට අපිට අවශ්‍ය ප්‍රමාණය කලින් දවසේ රෑ ෆ්‍රිජ් එකට දාගන්න පුළුවන්. දැන් මේක මම ෆ්‍රීසර් එකට දැම්මට මට හෙට මෆින් කන්න ඕනි කියලා හිතනවා නම් මම කලින් දවසේ රෑ අවශ්‍ය ප්‍රමාණය අරගෙන උඩින් තියාගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ ටෝස්ටර් එකට දාලා ටෝස්ට් කරලා අරගෙන කන්න තමයි. ඉතින් මම කරේ මේ වගේ wrap කරපු muffins ටික ලොකු ziplock bag එකක දාගත්තා. එතකොට මට freezer එකේ store කරගන්න ලේසි. එහෙට මෙහෙට යන්නේ නැහැ හැමතැනම. ඉතින් මේ විදිහට මම 12ක් හැදුවානේ. 6 bags දෙකක දාලා වෙනම separately store කරගත්තා. ඊට පස්සේ මේකට දැන් මම මේක මට freezer එකට දාන්න විතරයි ඕනේ. ඉතින් අපිට මේ මෙහෙම හැදුවාම අපි හැමදාම දැන් මේ මෆින් එක කන්නේ සතියකට දවසක් දෙකක් වගේ කන්නේ. මොකද විවිධත්වයක් ඇතුව කන්න තමයි මම නම් කැමති. ඉතින් මෙන්න මේ විදිහට freezer එකේ මේ මෆින්ස් ටික store කරනවා හොඳටම නිවුනට පස්සේ. ඔය අතරේ අද මං කිව්වනේ මට අද උයන්න නැහැ. ඉතින් මං ගොඩක් ෆ්‍රී. ඉතින් මේ මම ආස කරනම දෙයක් තමයි මේ ඩැන්සින් කියන එක. ඉතින් මම හිතුණාම රිලැක්ස් වෙන්න සහ එක්සර්සයිස් එකක් විදියට පොඩි dance moves practice කරනවා. ඉතින් මේ දවස්වල very famous song එකක් වෙන නටු නටු song එකේ hook step එක තමයි මම practice කරන්න try කරන්නේ. මම dancer කෙනෙක් නම් නෙමෙයි. ඒ වුණාට හරි ආසාවක් තියෙන නිසා මේක මේ මට practice කරන්න මේ ඕනේ වුණා. ඉතින් ඔන්න ඒකත් ඉතින් අද ෆ්‍රී වෙලාවක් අහුවෙච්ච හින්දා මේ කරන්නම් කියලා හිතාගත්තා. ඉතින් බලමු කොහොමද යන්නේ කියලා.
ඉතින් රෑට හවස් වෙලා මම ඕවර්නයිට් ඕට්ස් හැදුවා. හෙට උදේ අපි තුන්දෙනාට කන්න. මේක තමයි මේ ෆ්‍රිජ් එකේ උඩ තට්ටුවේ මේ මං ස්ටෝර් කරේ. ඉතින් ඒත් එක්කම අද මට ෆුල් ෆ්‍රිජ් එකක් තියෙන්නේ. මං හිතුවා ටක් ගාලා මගේ ෆ්‍රිජ් එකේ ටුවර් එකක් දෙන්නම් කියලා ෆ්‍රිජ් එක ෆුල් වෙලා තියෙන වෙලාවක. මොකද එතකොටනේ ඇත්තටම පෙන්වන්න පුළුවන්. මගේ ෆ්‍රිජ් එකේ උඩම තට්ටුවේ ලේසි සූසන්ස් දෙකක් තියෙනවා. turnables. ඉතින් ඒවැ තමයි මම yogurt, parmesan cheese, butter සහ ඔය overnight oats වගේ ස්ටෝර් කරන්නේ. ඊළඟ තට්ටුවේ මේ පෙන්වන්නේ cut up fruits cut කරලා ස්ටෝර් කරන හැටි, eggs සහ පොඩි පොඩි දේවල්. එතකොට මට bread වැඩිපුර ගෙනවුත් ස්ටෝර් කරන්න compartment එකක් තියෙනවා. ඒ drawer එකේ තමයි cheese ස්ටෝර් කරන්නේ. ඊළඟට section එකේ pull out organizer එකක් තියලා තියෙනවා. ඒවැ මම yogurt සහ එක එක condiments මොනවා හරි ගෙදර හදන pickles ಜಾති එතන ස්ටෝර් කරනවා. සහ සමහර leftovers උත් එතන ඒ තට්ටුවේ ස්ටෝර් කරනවා. ඔය පෙන්නන තට්ටුවේ තමයි ඔක්කොම උයපු කෑම ස්ටෝර් කරන්නේ. ඊට පස්සේ මේක ක්‍රිස්ප් ඩ්‍රෝ එක ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ. එළවලු පළතුරු ස්ටෝර් කරලා තියෙන එක. ඉතින් මම ගොඩක් වෙලාවට paper bags පාවිච්චි කරනවා එළවලු ಜಾති ස්ටෝර් කරන්න. එතකොට ඒක උඟක් හොඳට තියෙනවා. මෙතන මම කට් කරපු එක කන්ටේනර් එකක් තියාගෙන ඉන්නවා. එතන තමයි අපි එකපාර බිත්තර ගොඩක් තම්බලා තියාගන්නේ. ඩ්‍රෝ එකේ නම් ඉතින් ගොඩක් තියෙන්නේ condiments, pickle, ඒ වගේ store bought දේවල්. ඉතින් එතන තමයි ඒ ටික එහෙම මේ sauce ඒ වගේ ඒවා ස්ටෝර් කරලා තියෙන්නේ. මෙතන තමයි milk and drinks වගේ ස්ටෝර් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඕක තමයි අපේ ෆ්‍රිජ් එකේ තත්ත්වේ. ටක් ගාලා චුට්ටකට ෆ්‍රීසර් එකක් පෙන්නන්නම්. ෆ්‍රීසර් එකේ මේ උඩම තට්ටුවේ තියෙන්නේ frozen pastry sheets තියෙනවා. කෙසල් ගෙඩි ෆ්‍රීස් කරලා තියෙනවා මෆින් හරි බනානා බ්‍රෙඩ් හරි හදන්න. එතකොට මේ බබා කන සුපර් ඩුපර් තියෙනවා and pancakes මම හදලා තියෙනවා. ඒවත් ෆ්‍රීස් කරලා තියෙන්නේ පුතාට කන්න දෙන්න. ඊළඟ තට්ටුවේ තියෙන්නේ අර උදේ හදපු මෆින්ස් උයි. මෙතන තියෙන්නේ පොඩි කම්පාර්ට්මන්ට් එකක frozen fruits සහ මොනවා හරි උයපු කැම ಜಾති තියෙනවා නම් ඒවා ෆ්‍රීස් කරලා බොක්සස් වලට දාලා එතන තමයි තියෙන්නේ. තව අයිස්ක්‍රීම් එකකුත් මම දැක්ක ASCII තියෙනවා. මෙතන ඔක්කොම තියෙන්නේ meat and fish දේවල්. ඔය දැන් ඉස්සෝලු ටිකක්, ඒ වගේ බේකන් ටිකක්, සාලයෝ, ඉස්සෝ ඒ වගේ දේවල් තමයි පල්ලෙහාම තට්ටුවේ තියෙන්නේ. ඔය විදිහට තමයි ඉතින් ෆ්‍රීසර් එකත් මගේ ඕගනයිස් කරලා තියෙන්නේ. අද බොහොම සැහැල්ලු ආහාරයක් අපි රැටත් ගන්න. එළවලු ටිකක් තම්බලා සැමන් මාළු පෙත්තක් එක්ක. ඉතින් නිවාඩු දවසක් නිසාවෙන් අපි අද මූවි නයිට් එකක් දානවා. ඒක හැමදාම නිවාඩු දවස්වලට අපි කරන දෙයක්. ඉතින් කාලේ ඉවර වෙලා හොඳට ලිවිං ඒරියා එක කැන්ඩල් ලයිට් කරලා අද තෝරගත්තේ මේ කලින් බලපු පරණ ඇනකොන්ඩා මූවි එක පුතාට බලන්න ආසයි කිව්වා ආයෙම. ඉතින් ඒ හින්දා අපි හිතුවා ඇනකොන්ඩා මූවි එක බලමු කියලා. ඉතින් එහෙනම් අදට නවතින්න. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, subscribe කරන්න, comment කරන්න. ආයෙ දවසක තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් have a nice day and take care.